නැත්තනම් යාළුවනේ එන්න අපි යමු අද කළු වෙන්න. ගියපු ගමන්ම මට යාළුවෙක් හම්බුණා. එයාට නමක් නැහැ. එවෙලේ ඉන්න ටික වෙලාවට මං එයාට දැම්මේ කුකී කියලා. එයාගේ නම කුකී. එයා විතරක් නෙමේ තව දෙන්නෙක්ම හම්බුණා. මිකී කුකී දෙන්නම වලී මම මිකීව අල්ලද්දි. මම ඉතින් කුකීට හෙල්ප් කරා එයාගේ වල හාරන්න හලෝ. මේ ඊට පස්සෙම අපි දෙන්න එතෙන්ට වෙලා ඉඳගෙන බීච් එක දිහා බලාගෙන භාවනා කරා. නෑ නෑ ඉඳගෙන බලාගෙන හිටියා. මේ ඉන්නේ අනිත් කෙනා. එයාලා හිතනවා ඇති මලම කරදරයක් කියලා වගේ. එයත් ආවා අපිත් එක්ක රැල්ල පාගන්න එයා එතෙන්ට වෙලා ඉඳගත්තා. මං හිතන්නේ එයාලට ඉඳලම පුරුදු ඇති. ඔච්චරයි අනේ. අවසාන වශයෙන් වුණේ මම කළු වුණ එක විතරයි. බයි.